හරි ආයුබෝවන් කරපේ ගන්න දුත්වලා මගේ YouTube channel එකට අදත් ඔයාලා මේක තුලා ඉන්නේ ටෙක් ලෙසන් ගැන තව සුපිරිම වීඩියෝ එකක් එක්ක අද ටිකක් වීඩියෝ එක වෙනස් එකක් මොකද මම මෙච්චර කල් කරේ අර ෆෝන් එකේ තියෙන ට්‍රික්ස් ගැන උනට මම අද ඉඳන් පුළුවන් විදිහට මේ මගේ කම්පියුටර් එකේ පුළුවන් විදිහට ට්‍රික්ස් වීඩියෝ එකක් කරලා දානවා අද අපි මේකෙන් කතා කරන්න යන්නේ කොහොමද මේ ඔයාලගේ Windows 7 කම්පියුටර් එකකින් මුකුත් අලුතින් software එකක් install කරන්න නැතුව screenshot එකක් ගහගන්න කියලා මේකට ඔයාලගේ කම්පියුටර් එකේම තියෙන පොඩි software එකක් තමයි ඕන වෙන්නේ මේක ඔයාලගේ කම්පියුටර් එකේම auto install ලා තියෙන්නේ ඔයා හරියනම් අපි වැඩි විස්තර වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු හරි ඔයාලා මුලින්ම ඔයාලගේ මෙන්න මෙතන මේ කෙරවලම තියෙන මේ නිකන් තියෙනවා මේ ඔයාලට වෙන මෙතන මේ Windows icon එක ඔයාලා අන්නේකට ක්ලික් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ menu bar එක open වෙනවා. ඔයාලගේ මෙන්න මේ සාමාන්‍ය විදිහටම ඔයාලා අන්න ඒකේ දැන් ඔයාලා මෙන්න මෙතන මේ search bar එකේ search කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. S P I sorry SNIPPINGTOOL එකෙන් ස්නයිපින් ටූල් කියලා ඔයාලා සර්ච් කරගන්න ඕනේ. දැන් ඔයාලා මේක ගහනකොට ඔයාලට මේක මගක් ගහනකොට මේ උනට දැන් මේ සමාන නම් වලින් තව ගොඩක් ඔයාලගේ ෆෝල්ඩර්ස් වගේ තියෙනවා නම් මේක ටිකක් අර හොයාගන්න අමාරුවෙන්න පුළුවන්. ඒකයි මම මේ සම්පූර්ණ නාම මෙතනින් ගහුවේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක මෙන්න මේක මෙහෙම අදගෙන මෙන්න මේ ඩෙස්ක්ටොප් එකට ඔයාලා මේක කොපි කරගන්න ඕනේ. හරි ඊට පස්සේ දැන් ඔයාලා මෙන්න මේක මෙන්න මේක ඕපන් කරගන්න අර ඩබල් ක්ලික් කරලා හරි ඊට පස්සේ දැන් මේක ඕපන් වුණා මෙන්න මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. ඒ කියන්නේ මේක අලුත්ින් ඉන්ටර්ෆේස් එකට යන්නේ මේක ඕපන් කරගමන් කෙලින්ම ඔයාලට ගහ ගන්න ඕන ස්ක්‍රීන්ෂොට් එක ගහ ගන්න ඕන සීමාවට ඔයාලා මේක දැන් ගන්න ඕනේ මෙතනින් මේ දන්න ලකුණ මම ඒක මෙන්න මේ කෙරෝලෙම තියලා මෙන්න විදිහට මෙන්න මේ විදිහට අදිනවා. දැන් ඔයාලට පේන්නේ දැන් මේ වදින ඒ කියන්නේ ඔයාලගේ ස්ක්‍රීන්ෂොට් එක වදින සීමාව තමයි මෙන්න විදිහට අර පාට වෙලා වගේ තියෙන්නේ. අනිත් ටික ඔයාලට වෙන්නද නිකන් අර අලු පාට වගේ තමයි තියෙන්නේ. අර මේ ස්ක්‍රීන්ෂොට් එක වදින කොටස මෙන්න විදිහට නිකන් සාමාන්‍ය පාටම හැදෙනවා. ඊට පස්සේ ඔයාලා දැන් මෙන්න මේක මේ විදිහට අදගන්න. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ඒ කියන්නේ ඔයාලගේ ඩෙස්ක්ටොප් එකේ ඔයාලා ගහගත්තු ස්ක්‍රීන්ෂොට් එක ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ මෙන්න මේ ඉරි එහෙම අදින්නත් පුළුවන් මෙන්න මේ විදිහට මේ වගේ පාට වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ පෙන් සයිස් එක වෙනස් කරන්න පුළුවන්. මේ පෑන එක අයිකන් එක ළඟ තියෙන මේ ත්‍රිකෝණ ටච් කරලා තමයි මෙන්න මේ විදිහට ගන්නෙ. මේ black pen blue pen red pen කියන මේ පාට තමයි තියෙන්නේ. මේ black pen කියන එක දුන්නොත් එහෙනම් මේක මේ පාට කළු පාට වෙනවා. මම black pen කියන එක අරන් ආට එන විදිහට මේ පෙන්නන්නම්. අර වෙන දැන් මේක මේ කළු පාටින් තමයි මේ පෑනෙන් මේ දෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් වෙන පාටක් ගන්න ඕනේ මේ කස්ටම් පෙන් කියන එක දෙන්න. හරි ඊට පස්සේ දැන් ඔයාලට වෙනද මෙන්න මේ විදිහට නිකන් යක් තද පාටක් එකකින් යනවා. ඊට පස්සේ මෙන්න මේ කස්ටමයිස් එක දුන්නාම මෙන්න මෙතන මේ පාට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතනින් මේ තියෙන පෙන් එකේ සයිස් එක දැන් මම මේක දීලා දෙන්න ටිකක් ලොකු සයිස් එකක්. ඒක ඊට පස්සේ මේක ඕපන් කරගන්න. දැන් ඔයාලට වෙනද නිකන් අපි අර කලින් හදපු එකම ඒ කියන්නේ අර සාමාන්‍ය නිල් පාටට වඩා දැන් නිකන් අර අපි නිකන් මෙන්න මෙතනින් කස්ටම් පෙන් කියන එක දැම්මම පස්සේ නිකන් ටිකක් තද පාට වගේ තමයි මේක මේ වැඩ ගන්නෙ. ඊට පස්සේ ආයෙ මේක රෙඩ් පින් එකට දැම්මොත් එහෙනම් මේ ඒකට අර කලින් අපි අර හදාගත්තු අර සයිස් එක කරලා හදාගත්තු සේරම නැතුව යනවා. හරි ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේක එකම විදිහකට මේක හදාගන්න. ඊට පස්සේ මෙතන මේ පෙන් එකෙන්
නැති කළා මෙන්න මෙතනින් මකා ගන්න පුළුවන්. ඒ කියන්නේ මකා ගන්න ඒක ඇත්තටම මේක හයිලයිට් වෙන්නේ මකනනේ වටින පොඩ්ඩක් කරනවා. මේක මේ හයිලයිට් එකක් කහ පාට හයිලයිට් එකක් බලට පේනවා. දැන් මේ කහ පාට එක මෙන්න මෙතන මේ නිල් පාට කරට ගියාට පස්සේ ඒක කළු පාට වෙනවා. ඒ කියන්නේ නිලුයි කළු එකතු වුණාට පස්සේ මේ නිලුයි කහ එකතු වුණාට පස්සේ තමයි යන්නේ ඒක එන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක මේක පේන්නේ නැතු වෙන බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එකක් කළු පාට හින්දා. ඊට පස්සේ මේ ඉරේසර් එකෙන් තමයි මෙන්න මේ ඉරි මකා ගන්න පුළුවන් ඔයාලට. හරි ඊට පස්සේ දැන් ඔයාලට මේක සේව් කරගන්න වෙන්නේ. සේව් එකෙන් දුන්නාට පස්සේ මෙන්න විදිහට ඕපන් වෙලායි. ඒසොරි මේක මේ සේව් එකෙන් එක දීලා ඒක සේව් කරගන්න පුළුවන්. මම දැන් මේක සේව් කරගන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට ඕන මෙන්න මේක මේ විදිහට මේ බාගෙත් මේක මෙව කරගන්න පුළුවන්. මේ Windows ටාස්ක් බාර් එකේ පින් කරගන්න පුළුවන්. මෙන්න මේක මේ විදිහට මෙහෙම හදන් ගිහිල්ලා ඔයාලට මේක මැත්තනකින් තියන මම දැන් මේක මෙන්න මෙතනින් මේ පින් කරගෙන තමයි තියෙන්නේ. ඔයාලට මෙතන පේනවා මේකේ රෝල් එක. අන්න ඒ හින්දා මට ආයෙත් මේක පින් කරන්න බෑ මේකේ. හරි ඔන්න ඔය විදිහට තමයි ඇප් නැතුව Windows 7 ගහලා තියෙන කම්පියුටර් එකකින් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නේ. හරියනම් වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. තවත් සිංහල වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙන්න නම් එතකම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.